ප්‍රීති වෙන්නේ නැති විද දේව සමරන්නේ නැති ඊට වඩා දැන් දේව අභිමුඛයට අපි කැඳවලා දාවිත්තුමාගෙන මම නටමින් ගයමින් ස්වාමීන් වහන්සේගේ අභිමුඛයේ ප්‍රීතිය සිටිය කියලා හාලෙලුයා මේ රාත්‍රියේ මම කෙනෙම ප්‍රීතිය ඉතානල්ගේ කනුරේ විශේෂ දවසේ මේ විශේෂ රාත්‍රියේ ඒ අනුග්‍රහය පූර්වවත් වෙලා ස්වාමීන් වහන්සේ පාලනය කරනවා දේරි සමගයේ ප්‍රිය දසවන සහෝදරයන් ස්වාමීන් වහන්සේ මමට ජීවන වැඩසටහන නිසා මේ කනුර පුරාම මොහොත දිව්‍ය වාසය වාසය ප්‍රීතියෙන් සබබින්ම කටයුතු කරන්න කියලා ස්වාමීන් වහන්සේ පාමුල අපි ඉල්ලා සිටිනවා. හොඳයි වෙනසා දැන් ස්වාමීන් වහන්සේගේ පාමුල මේ සෑය වගේ තිබෙන මේ තර අඩු කර තිබෙන සබබින්ම මේක අපි අවලෝකන් යනවා. මේස අපි හැමෝම පොරසන ආදරයෙන් දෙමින් සිටිමු. අපි යාගෙන මේක ගායනා කරන්න යනවා. ප්‍රතිකටම ප්‍රීතියෙන් අපි සිටිමු ස්වාමීන් වහන්සේගේ පාමුල. හාලෙලූයා. ප්‍රශංසා වේවා ස්වාමීන් වහන්සේ. ප්‍රශංසා වේවා. හාලෙලූයා. ප්‍රතිකටම පොරසන ආදරයෙන් හාලෙලූයා. හාලෙලූයා. Sudi Swami අපි ගායනා කරමු ස්වාමීන් වහන්සේගේ පාද පාමුල හලෙලූයා ප්‍රශංසා වේවා ස්වාමී ස්තුති වේවා
හරි අපි පොඩි එක්සර්සයිස් එකක් කරලා පටන් ගමු නේද? ලෑස්තිද ඔක්කොම? right පොඩ්ඩක් ඉඳ තියා ගන්න ඕනේ රවුම හොඳට රවුම හදා ගන්න ඕනේ. රවුම හදලා බලන්න දෙන්න මෙහෙම ඉන්න පුළුවන් වෙන්න ඕනේ. මෙන්න මෙහෙම නේ. මෙන්න මේ විදිහට ඉන්න පුළුවන් වෙන්න ඕනේ. කොහෙවත් අදින්න නැතුව. හරිද? හොඳට හදා ගන්න. ඔක්කොම මේ මෙහෙම නැමිලා බලන්න ඕනේ. මෙහෙම නැමෙන්න පුළුවන් වෙන්න ඕනේ. මේ ගානට. හරිද? ඔක්කොම හරිද? right. හරිද? right. ලෑස්තිද ඔක්කොම? right. ඔක්කොම නේ. පටන් ගද්දි ඔක්කොම කියන්නේ. කියලා කියන්නේ. Sum sum sum. කරන්නේ ඇක්ෂන් මෙහෙමයි නේ. හරි 1 2 3යි. දැන් මෙහෙමයි. ඉතින් ටෙස් කළවල බොරු අර මෙතෙන් යනවා දෙන්නේ. ඔක්කොම හැදිලා ඉන්නවා. හරිද? රයිට්. ආයෙ පටන් ගමු. ඇක්ෂන්. right පුළුවන්ද? පුළුවන්ද? right එහෙනම් අපි ආයෙ පටන් ගමු. 1 2 3
ප්‍රශංසා වේවා අපේ මලයි ගන්න